සුබ දවසක් වේවා ආදරම් මේ තාත්ති පුතේ දුවේ එස් කිවුමක් ගියා ඇත්තටම ගියා ඔබට මොකද හිතෙන්නේ කොරෝනාද දැන් නැහනේ අපි අද මේ මොහොතේදී කිමුමක් ගියොත් කැස්සක් ආවොත් අපි හිතනවා කොරෝනා කියලා නැද්ද ඒ නිසා අපි ඈත් වෙනවා ඇත්තයි ඩිස්ටන්ස් එක very good හැබැයි අපි වැරදි ඩිස්ටන්ස් එක දැන් ඉඳගෙන ඉස්සර නේ ඒ ඩිස්ටන්ස් එක ගැන හිතපු අය දැන් ඒ ගැන එච්චර තැකීමක් නැහැ දැන් මම ඔබට පෙන්වන්නට යනවා මම හිතපු තැන ඉඳලා ඔය කැමරා එක ඔහම තියෙන ගමම්ම මං ආයෙත් ඇවිල්ලා මේ ඩිස්ටන්ස් එක වැඩි කරගන්නවා. එතකොට මොකද වෙන්නේ? ඔබට මොනවා වගේ හැඟීමක් දැනෙන්නේ? මාව පොඩියට පේනවා. මාව දැනෙන්නේ නැහැ. මාව හැඟෙන්නේ නැහැ. මගේ ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස් දැනෙන්නේ නැහැ. ඒ නිසා දැන් හැම කෙනාම ඩිස්ටන්ට් කියන දේ කියලා නේ දුරින් ඉන්න දුරින් ඉන්න දුරින් ඉන්න කියලා අන්තිමට ඒ දුරින් ඉන්න අයව හඳුනගන්න බැරි තරමට බලයක් ඇති නොවන තරමට ආදරයක් මතු නොවන තරමට ලෙංගතුකමක් ඇති නොවන තරමට ජීවිතේ දුරස් වෙලා. ඒ නිසා ඔබේ ගෙදර ඉන්න පුතාව නේ ඔබට දැනෙන තරමක තියාගන්න. ඔබට හැඟෙන තරමක තියාගන්න. ඔබේ භාර්යාව ස්වාමි පුරුෂයව දැනෙන තරමක තියාගන්න. ඔබ කියාවි නේ තව චුට්ටක් ලං වුණොත් මොකද වෙන්නේ තව චුට්ටක් ලං වුණොත් මොකද වෙන්නේ ඒ නිසා එහෙම ලං වුණොත් සමහර වෙලාවට ඔබට හරියට මූණ පේන්නේ නැහැ දැන් මේ අත් දෙක විතරක් පේනවා නැත්තම් ඔබ කියාවි අයියෝ මේ සුදු මේ රෙදි කෑල්ලන්නේ පේන්නේ සුදු රෙදි කෑල්ල පේනලා ඊට පස්සේ ඕ වෙනවා හැබැයි ආයේ නැවත වතාවක් මා දන්නවා නම් කාර්ය සුදුරදි කෑල්ල නෙමෙයි පෙන්වන්නට යන්නේ නේ මම පෙන්වන්නට යන්නේ මගේ ඇත්ත ජීවිතය එහෙනම් මේ ඩිස්ටන්ස් කියන එක රත්නනම් මේ තාත්ති පුතේ දුවේ හරියට අවබෝධ කරගත්තේ නැත්නම් අපි වැරදි තැනක ඉඳගෙන වැරදි විදියට ඒ වැඩේ කරන්න පටන් ගන්නවා ඒ නිසා තමයි ගොඩක් අයගේ ජීවිතවලට මේ අමාරුව දැනෙන්නේ නැහැ. ඒගොල්ලෝ කියනවා ඇයි මට හිතපු විදියට වැඩේ කරගන්න බැරුව ගියානේ. පතපු විදියට හරි ගියේ නැහනේ. මම ආසාවෙන් ගියා ඒ වැඩේ කරන්න. හැබැයි ඒකට හරියට අවශ්‍ය කරන වාතාවරණයක් තිබුණේ නැහනේ. මම ඔබට ආරාධනා කරනවා. ඔබ අනිත් කෙනාව කොතනද තියන්න කැමති? එතන ඉඳගෙන තමයි ඔබට ඒ ආශිර්වාදයක්, බලයක්, ශක්තියක් දියුණුවක් ඔබේ ජීවිතයටත් ලැබෙන්නේ ඔබ කියදෙනවා අලංකාරිය එයාව ගව් ගානක් ඈත තියන්න ඕනේ කියලා ගව් ගානක් ඈත තියලා එයාව බලා ගන්න විතරයි තියෙන්නේ හැබැයි ඔබ ලං කරගත්තොත් ඔබට ඕන දේ ඒ ඩිස්ටන්ස් එකේදී ඔහුගේ ජීවිතෙන් ගන්න ඕන තැන ඔහුව තියා ගන්න ඒ නිසා ජූත් තාත්තා මට කියනවා කැමරා එකෙන් මං අද මේ කැමරා එකට අනිත් පැත්තට යන්නයි හැදුවේ මෙහෙම යනවා මෙහෙම යනකොට ජුට්ටාත් අතින් එහා පැත්තේ ඉඳලා පෙන්නනවා නෑ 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 එහෙම යන්නේ පවුට් යන්න එපා ආයෙත් එන්න ආයෙත් එන්න ආයෙත් එන්න ආයෙත් එන්න ආයෙත් එන්න ආයෙත් එන්න නැතුලට එන්න නැතුලට එන්න නැතුලට එන්න කියලා මම පෙන්නනවා මම කැමති වුණොත් විතරයි ඇතුළට එන්න මාව ආයේ ફોකස් වෙලා එතනදී කැප්චර් වෙන්නේ මම කියනවා නම් හරි නෑ මගේ තැන මට හොඳයි කියලා ඔයාගේ කැමරා එක ඔයා තියාගන්න කියලා මේ ප්‍රෝග්‍රෑම් එකේදී ටික වෙලාවක් ගියාට පස්සේ චරිතය පේන්නේ නැති කටහඬ විතරක් තියෙන ප්‍රෝග්‍රෑම් එකක් වේවි. ඒ නිසා රත්නනම් මේ තාත්ති පුතේ දුවේ ඕඩියෝ විෂුවල්ස් කියන මේ දෙකම ජීවිතයට අවශ්‍යයි. පේන දේත් අවශ්‍යයි, ඇහෙන දේත් අවශ්‍යයි. ඒක නියම විදියට මේ හැන්ඩල් කරගන්න දන්නවා නම්, කලමනාකරණය කරගන්න දන්නවා නම් ජීවිතේ සාර්ථකත්වයේ කරා යන්න දෙවියන් වහන්සේගේ ආශිර්වාදය බහුලව ඔබට ලැබෙනවා චිස්බීටයි